අයිබෝවන් ඇග්‍රිලින්ක් ආයතනයේ අද විශේෂ ස්ථානයකට අපි ඇවිල්ලා තියෙනවා. දුම්මල සූරියේ ගුණවර්ධන මහත්මයාගේ බැටළු ගොවිපළට. අපි විශේෂයෙන්ම මේ අද දවසේ මේ බැටළු ව්‍යාපෘතියක් සම්බන්ධව ඔබට හඳුන්වා දෙන්නට කල්පනා කරේ ලංකාවේ බැටළු පාලනය කියන එක සිදුවන්නේ බොහොම සීමා සහිතව. ඒකෙන් ගොඩාක්ම ගව පාලනය කරන ගොවි මහතුරු ටිකෙන් ටික අඩුවෙන්න ඉඩම් සීමා වීමත් එක්ක අපිට තියෙන විකල්පයක් හැටියට එළු පාලනය සහ බැටළු පාලනය තමයි දැනට විකල්පයක් හැටියට ගොවි මහතුරුන්ට හඳුන්වා දෙන්න පුළුවන්. නමුත් ලංකාවේ දැනට ඉන්නේ රෙඩ් මැඩ්‍රාස් කියන වර්ගය 1980 ගණන් වල එහෙම නැත්නම් 1972 විතර සිරිමා බණ්ඩාරනායක මැතිණික කාලේ මරදවිල ගොවිපළට ගෙනාවා ඉන්දියාවෙන්. ඒ ගෙනාපු බ්‍රීඩ් එක තමයි දිනෙන් දින වැඩි වෙලා දැන් අද මේ තත්ත්වයට ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේ බැටළු පාලනයේ ගුණවර්ධන මහත්මයා කොහොමද කරන්නේ කියන එක පිළිබඳව අපි එතුමා හම්බ වෙලා වැඩි විස්තරයක් දැනගන්නට, ඕගොල්ලන්ට වැඩි විස්තරයක් ලබා දෙන්නට, දැනුමක් ලබා දෙන්න එතුමාව හම්බෙන්න යමු. ඔබට කලින් මා හඳුන්වා දුන්නා වගේ දුම්මල සූරියේ ගුණවර්ධන මහත්මයාගේ ගොවිපළට අද අපි පැමිණියා. එතුමා දැනට බැටළු ව්‍යාපෘතියක් කරගෙන යනවා. මීට කලින් හොඳ එළු ව්‍යාපෘතියක් එතුමා කරගෙන ගියා. ඊට පස්සේ එළුව ටික අයින් කරලා දැන් ගොවිපළේ පොල් වගාවේ අවශ්‍යතාවය සඳහා පොල් වගාවේ වල් මර්ධනය සඳහා බැටළු ඉස්සලා කීප දෙනෙක් 14ක් වගේ ප්‍රමාණයක් ගෙනල්ලා දැන් ඒක සතුත් 70 දක්වා වැඩි කරගෙන තියෙනවා. පළමුවෙන්ම අපි එතුමාට ආයිබෝවන් කිය අපි ගන්නවා. ගුණවර්ධන මහත්තයා අපිට කියන්න ඔබතුමා මේ බැටළු වර්ගය මොන වර්ගයේද ගත්තේ, කොහෙන්ද ගත්තේ, කොයි ආකාරයකද මේ සත්තු එක වැඩි කර ගැනීම කරගන්න කොහොමද සතුන්ට සැලකීම කරේ කියලා. මේ රෙඩ් මැඩ්‍රාස් බැටළුවෝ ඉන්නේ. මේවා ගත්තේ මං අඳුරන එක්කෙනෙක්ගෙන්. මං ඉස්සෙල්ලා මම හිතන්නේ සත්තු 10ද 12ද පොර ගත්තා. දැන් ඒක 70 ගානකට වැඩි වෙලා තියෙනවා. ඒ අතරතුරේ මම ගත්ත තව ජැෆ්නා බ්‍රීඩ් මේල්ස්ලා දෙන්නෙක්. ඒක ගත්තේ NLDB එකෙන්. උන්ගේ කිසි ප්‍රශ්නයක් නැහැ. උන්ගේ පොර මං දානවා පොල් ගස් වලට. මේ කෑමත් මම දෙනවා ඒගොල්ලන්ට පරිප්පු පුතු දෙනවා හැමදාම හැන්දෑවට. ඒවා කාලේ ඉවරනහම සයිලේජ් දෙනවා. උන්ට දෙන විටමින්ස් තමයි ෆර්ටිජන් දෙනවා. තව මිනරල් බ්ලොක්ස් උත් දෙනවා. ඔයාලට පේන්නේ එල්ලලා තියෙනවා ඒවා. මේ එච්චරයි. නැත්තම් සාමාන්‍යයෙන් කණ්ඩ බොණ්ඩයි වතුරයි දෙන එක තමයි ඉම්පෝටන්ට් වැඩි. එතකොට මේ සත්තු හදද්දී ඔයා දැන් රාත්‍රියට ඒගොල්ලන්ට කෑම විශේෂයක් දෙනවද? සයිලේජ් දෙනවා. සයිලේජ් දෙනවා. දැන් ඕගොල්ලන්ට බලන්න පුළුවන් මේ වටේටම මේ සත්තුන්ට කෑම දෙන්න ලෑල්ලක් ගහලා එළියට ඒ ලෑල්ලට තමයි අර බැරල් ඔයිල් බැරල් තියෙනවා. ඒ ඔයිල් බැරල් කපලා මේ ලෑල්ල උඩින් තියලා තමයි සත්තු පෝෂණය කරන්නේ. එතකොට සත්තුන්ට කෑම නාස්තිය ගොඩක් අඩුයි. අනිත් එක තමයි මම දැකපු දෙයක් මේ ගාලේ සත්තුන්ට හොඳට වෙන්ටිලේෂන් එන්න තියලා තියෙනවා. ඒකෙන් ඔබතුමා අදහස් කරේ මොකක්ද? මේ නෑ උන්ට වෙන්ටිලේෂන් ඕනේ. එච්චර සත්තු ගොඩක් ඉන්නකොට මේ වගේ කූඩක නැත්තම් ගඳයි ඔක්කොම ලෙඩ හැදෙනවා ඒ වගේ. ඔව් එතරම් බලපුවාම පිරිසුදුකම හොඳට තියෙනවා. එතකොට දිනපතාම මේක හැමදාම අයින් කරලා ඒවා පොල් ගස් වලට දානවා. ඔව් එතකොට බලන්න දැන් මේකේ ඩ්‍රේනේජ් සිස්ටම් එකකුත් හොඳට හදලා තියෙනවා. ඒක කෙලින්ම ෆිට් එකකට එන්න හදලා තියෙන්නේ. එතකොට එකතු වෙන වතුර ප්‍රමාණය පොළොවට උරා ගන්නවා. ඊට පස්සේ ඉතුරු වෙන එක වර්මි කොම්පෝස්ට් වගේ භාවිතා කරනවා කියලා එතුමා කිව්වා. එතකොට බලන්න දැන් ඕගොල්ලන්ගේ උනත් ගොවිපලක් හදන්න ගියාම පිරිසිදුකම තමයි විශේෂයෙන්ම වැදගත් වෙන්නේ. වටේ සුද්ධ කරලා තියන්න ඕන, මැස්සු බෝ වෙන්නේ නැතුව තියන්න ඕන. එතකොට අපි දිනපතා මේ සත්ත්ව ගොවිපල පිරිසිදුව තියනවා නම් මැස්සෝ මදුරුව බෝ වෙන එක ගොඩක් අඩු කරගන්න පුළුවන්. එතකොට ගුණවර්ධන මහත්තයා ඔබතුමා මේ දැන් අපි සාමාන්‍යයෙන් පොතපතේ කියනවා බැටළුවන්ට අභිජනනය කරන්න මාසෙකට විතර කලින් ඒගොල්ලන්ට ෆ්ලෂින් අප් ඒ කියන්නේ වැඩිපුර පෝෂණයක් දුන්නොත් ඒගොල්ලන්ගේ මේ ස්ත්‍රී ප්‍රජනක පද්ධතියෙන් නිෂ්පාදනය වෙන බීජ ප්‍රමාණය කියන්නේ එග්ස් වලින් වැඩි ගාණක් ඕවුලේට් වෙලා පැටව්
එකෙක් දෙන්නෙක් තුන් දෙනෙක් දක්වා අපිට වැඩි කරගන්න පුළුවන් කියලා. ඒ වගේ අත්දැකීමක් එහෙම මට ඒක රිලේට් වෙන්නේ නැහැ. මොකද මම කොහොමදත් හැමදාම කණ්ඩ දෙනවා. කණ්ඩ දෙන නිසා. විටමින්ස්ුයි ඔක්කොමත් එක්ක දෙනවා. ඉතින් දැන් හුඟක් කට්ටිය බැටළුවන්ට කණ්ඩ දෙන්නේ නැහැ. ඔව්. ඒගොල්ලන් නිකන් ග්‍රේස් කරලා කන තනකොළ තමයි. හැබැයි මම වැඩිපුර කැම දෙන හින්දා ඒ ප්‍රශ්නේ මට නැහැ. දැන් මගේ පෙලක්කයෝ මුංගේ හුඟක් දුරට තනි පැටියයි දාන්නේ. මගේ එකෙක් ඉඳලා තියෙනවා පැටව දෙන්නෙක් දාපියෝ. ඔව් දැන් එතකොට ඔබතුමා ගාව ඉන්නවා රෙඩ් මැට්‍රස් ඉන්නවා ජෙෆ්නා ලෝකල් ඉන්නවා. ඒ දෙක තමයි මං හිතන්නේ දැනට ලංකාවේ. ඔව් මාළගේ ඉන්නවා ජෙෆ්නා ලෝකල් ස්ටඩ්ස් දෙන්නේ. ඉතින් මම බලන්නේ මික්ස් බ්‍රීඩ් කරලා weight එක වැඩි කරගන්න. දැන් මගේ ඉන්න මේස්ලා ඇති කිලෝ 55ක් විතර. මං හිතන්නේ කොහෙවත් රෙඩ් මැඩ්‍රස් සත්තු ඉන්නවා කියලා කිලෝ 55ක් තියෙන සත්තු. ඒකේ වෙනස තියෙන්නේ කෑම දෙන එක. කෑමයි টොප් නරිෂ්මන්ට්ුයි. ඔව් එතකොට දැන් ඔයාගේ ඉපදෙන සත්තු පොඩි පැටියෙක් ඉපදුනොත් එයාට ෆස්ට් සර්විස් එක කරන්න කොච්චර කල් විතර වගේ මම ඒක බලන්නේ මම ඔක්කොම එකට දාලා ඉන්නේ. සාමාන්‍යයෙන් පැටව දාලා උන් දවස් 3න් විතර උන් එළියට යනවා. ගෑනු සත්තුත් එක්ක එළියට යනවා. මොකද උන් තනකොළ කනවා ඉපදුනම. දැන් හුඟක් කට්ටිය කියන්නේ දැන් මාව ළඟදී එක්කෙනෙක් ඇවිල්ලා හම්බුණා. එයාගේ පැටවුන් මැරෙනවා කිරි නැති හින්දා. කිරි නැත්te ඉතින් පෝෂණය නැහැ. දැන් මගේ උන් ඉන්නවා මාස 7 වුණොත් කිරි බොනවා. තාම. ඉතින් හොඳට කණ්ඩ දුන්නොත් විටමින්ස් දුන්නොත් මිනරල්ස් දුන්නොත් කිරි තියනවා. හොඳට කන්න දුන්නොත් විටමින් දුන්නොත් මිනරල්ස් දුන්නොත් සතුන්ගේ කිරි තියනවා. ඒක තමයි ඇත්තටම තියරිය. අපි ගොඩාක් වෙලාවට සත්ත්ව පාලනය කරන්න ගියාම සත්තුන්ට අවශ්‍ය කරන පෝෂණය ගැන හිතන්නේ නැති වෙච්චාම තමයි ලෙඩ හැදෙන්නේ, පැටවු අඩු වෙන්නේ, කිරි අඩු වෙන්නේ, සේරම තියෙන්නේ. පෝෂණය තමයි හැම දෙයකටම මුල. අපි පෝෂණය කරොත් ලෙඩ රෝග හැදෙන එකත් මම හිතනවා අඩුයි කියලා. බොහොම අඩුයි. දැන් බලන්න මේ මෙතුමාගේ මේ බැටළු ගාලේ මේක තමයි ඒගොල්ලෝ සත්තුන්ට කෑම දෙන්න භාවිතා කරන මේ කෑම භාජනය. මේක නාස්ති වෙන්නේ නැහැ. අපිරිසිදු වෙන්නේ නැහැ. මේ තියෙන මේක ඇතුලේ සයිලේජ් දීලා සයිලේජ් ඉතුරු වෙච්ච බඩේරි වලින් හදපු සයිලේජ්. ඒ සයිලේජ් තමයි මේ දවස්වල කෑම අඩු නිසා සත්තුන්ට කන්න දෙන්නේ. ඒකවට මෙතන තියෙනවා කණිජ මික්සර් එක. කණිජ රෝලර්. එතකොට මේක සත්තුන්ට ඕන ප්‍රමාණයට ලෙව කන්න හැමතැනම ඉල්ලලා තියෙනවා. අනිත් එක තමයි මේ විදිහට එළියෙන් සත්තුන්ට කෑම දාන්න හදාගත්තාම තියෙන වාසිය තමයි එළියේ ඉඳලා සත්තුන්ට කෑම දාන්න පුළුවන්. මෙතන කුහරයක් හදලා තියෙනවා. ඒ කුහරෙන් සත්තු ඔළුව දාලා කෑම කණ්ඩ ස්පේස් එකක් එතන තියෙනවා. එතකොට සත්තු අතර තරංගයක් ඇති වෙන්නේ නැහැ. සත්තුන්ගේ ඕන ප්‍රමාණයට දැන් මෙතන පේනවා මේ තියෙන්නේ මේ සත්තුන්ට කෑම දෙන බකට්. ඒ කියන්නේ ලීටර 10යි 15 වගේ බැරල් අරගෙන ඒක දෙකට පළලා ඒවට තමයි කෑම දෙන්නේ. සයිලේජ්, ඊගාවට පරිප්පු පොතු, ඒ වගේ දේවල් භාවිතා කරනවා. ඉතින් මම හිතනවා මේක හොඳ ආදර්ශයක් සත්ත්ව පාලනය කරන අයට. අද ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් අලුත් දෙයක්. මේක තමයි විදුලි වැට. ඉලෙක්ට්‍රිසිටි ෆෙන්ස් කියනවා. මේක ක්‍රියාත්මක වෙන්නේ සෝලර් පැනල් එකක්. මේ තියෙන සෝලර් පැනල් එක. මේ සෝලර් පැනල් එක අවුවට charge වෙලා ඒකෙන් විදුලිය පරිපථයට යනවා. මේ කම්බි දිගේ. එතකොට මේකේ අපි අක්කර දෙකක් විතර ප්‍රමාණයක් වපසරියක් කොටු කරගෙන සත්තු ටික මේකට දාපුවාම කම්කරුවෙක් නැතුව සේවකයෙක් නැතුව ඒ සත්තු ටික බලා ගන්න පුළුවන්. එතකොට සතෙක් ආවොත් ඒගොල්ලෝ මේ කම්බියට හේතු වුණොත් කම්බිය අධික විදුලි ධාරාවක් යනවා. ඒක කඩින් කඩ යන්නේ වැදිලා සතා විසු වෙනවා. එතකොට සතා මේකෙන් එළියට යන්නේ අපිට ඕන කෑලි කොටස් තනකොළ උලා කන්න, වල් මර්ධනය කරගන්න විශේෂයෙන්ම බැටළුව අපි පාවිච්චි කරන්නේ. එතකොට බැටළුවන්ට කියලා ඒ කාර්යය අපිට මේ විදුලි වැට නිසා ගොඩාක් පහසු වෙනවා. කම්කරු හිග මෙම කාලවල් වලදී ගොඩක් පහසුවක් වෙනවා. එතකොට ඔබටත් පුළුවන් මේ වගේ විදුලි වැට පරිපථයක් අරගෙන මේ විදිහට අක්කර දෙකක විතර ප්‍රමාණයක් ලොකු විදමක් තියෙන කෙනෙක් නම් අක්කර දෙකක විතර කොටසක් කොටු කරගෙන ඒක ඇතුළේ සත්තු දාලා
ඒ සත්තු ටිකට අවශ්‍ය වතුර ටික. හැබැයි දවල්ට ඒගොල්ලන්ට වතුර දෙන්න ඕන. වතුර ටික දීලා සත්තුන්ට උරා කන්න ලැහැස්සි කරන්න. ඒක මං හිතන්නේ හොඳ වාසිදායක ක්‍රමයක් අපිට. ඕගොල්ලන්ට බැටළු කොටුවක් හරි එළු කොටුවක් හරි අලුත නිෂ්පාදනය කරන නැත්නම් කන්ස්ට්‍රක්ෂන් කරනවා නම් ඕගොල්ලන්ට බලන්න මේක පළල සාමාන්‍යයෙන් අඩි 8ක් අඩි 16ක විතර දිගක් තියෙනවා. මේගොල්ලෝ භාවිතා කරලා තියෙන්නේ මේ අර කොන්ක්‍රීට් කණු තමයි. ඒ කොන්ක්‍රීට් කණු වලට ඊට පස්සේ දෙපැත්තෙන් ලී භාවිතා කරලා වහලේ සාමාන්‍යයෙන් අඩි 15ක් විතර උසට අරගෙන තියෙනවා. ඒත් එක්කම ඇතුළ වල් රීප් ලී රීප් තමයි භාවිතා කරලා තියෙන්නේ. එතකොට පරතරේ සාමාන්‍යයෙන් අඟලක විතර පරතරයක් දාලා තියෙනවා ගොම බිමට වැටෙන්න. එතකොට වහලට අපි කරලා තියෙන්නේ මේ අමානෝ ෂීට්ස්. මේ බලන්න මෙතන කැමරාවක් දාලා තියෙනවා CCTV කැමරාවක්. එතකොට CCTV කැමරාවක් දාලා තියෙන්නේ සතුන්ගේ ආරක්ෂාවටයි සතුන්ගේ භෞතික හැසිරීම ඇතුළේදී අදාළ අයට බලා ගන්න පුළුවන් වෙන්න තමයි මේ CCTV කැමරාවක් දාලා තියෙන්නේ. එතකොට මේකේ තියෙනවා තව කොටස් 4ක්. මේ පැටව් අලුත දාපුවාම පැටියා සහ අම්මව ඒ කොටුව ඇතුළට දාලා තියන්න තමයි මේ කොටු 4 වෙනම හදලා තියෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් මේ සත්තුන්ට අවශ්‍ය කරන ඉඩ ප්‍රමාණය සුදුසු ඉඩ ප්‍රමාණයක් මේකෙදි අවශ්‍ය වෙනවා. එහෙම වුණොත් තමයි මේ සත්තුන්ට තෙරපීමක් නැතුව ලෙඩ රෝග වලින් තොරව නියම සුදුසු ඉඩ ප්‍රමාණයක මේ සත්තු ඇති කරන්න පුළුවන් වෙන්නේ. ඕගොල්ලෝ බලන්න හැම තැනකම කවුළු හදලා ඒගොල්ලන්ට වතුර තියලා තියෙනවා. පැය 24ම බොන්න කෑම භාජනවල කෑම තියලා තියෙනවා. හැබැයි මේ හැම භාජනයක්ම වතුර භාජන එළියෙන් තියන්නේ මේ ඇතුලෙන් තියන්නේ එළියේ තමයි තියන්නේ. එතකොට ඒගොල්ලන්ගේ ගොම ඒවට පතිත වෙලා අපවිත්‍ර වීම ගොඩාක් දුරට අඩු වෙනවා. ඒක තමයි මෙතන තියෙන විශේෂත්වය. ඒ නිසා මේ වගේ බැටළු ගාලක් හෝ එළු ගාලක් හරි හදද්දී මේ නිර්ණායකයන් පිළිබඳව සැලකිලිමත් වෙනවා නම් මම හිතන්නේ විෂය දන්න හැම දෙනාටම බොහොම ප්‍රයෝජනවත් වේවි. අපි ඔයගොල්ලන්ට කියන්නේ එළු ගාලක් හදනවා නම් බින්ගෙවල් වගේ කළුවර කාමර සත්තුන්ට හදන්න එපා. හොඳට වෙන්ටිලේෂන් එන මේ වගේ විවෘත ගෙවල් හදලා සත්තුන්ට ඉන්න දීපුවාම ඒගොල්ලන්ගේ නිෂ්පාදන ඵලදායීතාවය වැඩි කරගන්න පුළුවන්. එහෙම නැති වුණොත් ඔයගොල්ලන්ට මතකයි අපි පන්නල පැත්තේ කාන්තාවකගේ එළු පාලනයක් කරන්න වීඩියෝ එකක් කරා. ඒකේ තිබුණ අඩුපාඩුව තමයි ඒකේ ඉන්න එළුවන් නිකන් බින්ගියක් ඇතුලේ ඉන්නවා වගේ. නමුත් එහෙම හදන ගෙවල් වල නිෂ්පාදන ඵලදායීතාවය ගොඩක් අඩුයි. අපිට මේ වගේ විවෘත ගෙවල් හැම පැත්තෙම එළිය එන්න වෙන්ටිලේෂන් හොඳට එන ඔක්සිජන් ලැබෙන ගෙවල් හදාගත්තාම සත්තුන් නිරෝගී ඵලදායීතාවයේ ඇති සත්තු අපිට නිර්මාණය කරගන්න පුළුවන්. ඒකත් හොඳ පණිවිඩයක් ඔබ හැම දිනාට. මේ තියෙන්නේ බඩ ඉරිඟු වලින් හදපු සයිලේජ් එකක්. සයිලේජ් කියන්නේ තනකොළ අතිරික්තව තියෙන කාලවල් වලදී තනකොළ සංරක්ෂණය කරගැනීම සඳහා පුංචි කෑලි වලට කපලා සීල් කරනවා නිර්වායු තත්වයන් යටතේ. එහෙම නිර්වායු තත්වයන් යටතේ හදාපු සයිලේජ් එකක් මේ ගුණවර්ධන මහතා බැටළුවන්ට දීම සඳහා ගෙනත් තියෙනවා. මේක ප්‍රසන්න සුවඳක්. ඒක පුදුම සුවඳක් තියෙන්නේ. ඒ කියන්නේ මේක හොඳම තත්ත්වයේ හදපු සයිලේජ් එකක්. මේ බලන්න දැන් මේක තියෙන්නේ කිලෝ 34යි ග්‍රෑම් 800ක ප්‍රමාණයක්. දැන් ඒක හැම එකකම කිලෝ ප්‍රමාණය දාලා තියෙනවා. මේ කිලෝ එකක් ගුණවර්ධන මහත්තයා ගන්න රුපියල් 30 ගාන කියලා කිව්වා. ඉතින් තනකොළ හිග කාලවල වලදී මේ වගේ නිර්මාණ ලංකාව තුල බිහිවීම කියන්නේ පසු සම්පත් වලට යම්කිසි ගුණාත්මයක් දීලා තියෙනවා කියන එක, යම්කිසි දියුණුවක් අරන් තියෙනවා කියන එක
හොඳ උදාහරණයක්. එතරම් එතකොට තනකොළ හිග කාලවල වලදී ගොවීන්ට මේ වගේ දේවල් දීලා සත්තුන් සංරක්ෂණය කරගන්න පුළුවන් වීම ඇත්තටම ගොඩක් වටිනවා. මොකද තන කම්කරු හිග කාලේ දැන් මේක පොපිලින් වගේ දෙයකින් තමයි මේ සේරම උතලා තියෙන්නේ. මැෂින් එකක් දාලා ඒ මැෂින් එකකින් තමයි මේක හදලා තියෙන්නේ. ඒක ඇත්තටම හොඳ නිර්මාණයක්. මේ තියෙන්නේ පර්ටිජන් කියන khනිජය කිලෝ එකක්. මේකේ ගහලා තියෙන විටමින් ප්‍රමාණයන් එක්ස්පයර් ඩේට් ගහලා තියෙනවා. මේක ඉන්දියන් එකක්. ඉන්දියාවෙන් තමයි ගෙනල්ලා මේ ලංකාවේ අලෙවි කරන්නේ. මේ khනිජය තමයි ගුණෝදර මහතා එළුවන්ට බැටළුවන්ට දෙන්නේ. ඊගාවට පරිප්පු පොතු සාන්ද්‍ර ආහාරයක් විදිහට මේ පරිප්පු පොතු දෙනවා. අවසර තමයි මේ ටික සත්තුන්ට කන්න දෙන්නේ. මේක හැබැයි පරිප්පු පොතුයි තමයි වැඩිපුර තියෙන්නේ, කෑලි නෑ. මේකේ ගොඩාක් ප්‍රෝටීන් ගතිය තියෙන නිසා සත්තුන් කන්නත් කැමතියි. ගුණෝදර මහත්මයා ගොඩාක් ගොවි මහත්තුරු මේ පර්ටිජන් කියන khනිජ වර්ගය භාවිතා කරන්නේ නෑ. නමුත් ඒකේ ඔබ දකින විශේෂත්වයක් තියනවාද? ඔව්. ලොකු වෙනසක් තියෙනවා. මම ඉස්සර ඕක එළුවෝ ඉන්න කොටත් දුන්නා. ඔව්. මේ ඒක තමයි ගණන් වැඩි මේක. ඔව්. හැබැයි ඒකේ ප්‍රතිඵල තියෙනවා. ඒ කියන්නේ මේ ප්‍රජනන හැකියාවන් වැඩි වෙනවා, කිරිත් වැඩි වෙනවා. ඔක්කොම. ඕවරෝල් හොඳයි. පණිවිඩයක්. පර්ටිජන් එක හැබැයි පොඩ්ඩක් ගාන වැඩි. නමුත් ඒක මේ පිටරටින් ආනයනය කරන නිසා ඒකේ දෙන බයෝමාස් එක සත්තුන්ට සේරම අවශෝෂණය කරන්න පුළුවන් කියන දෙයක් තමයි, පණිවිඩයක් තමයි මේ වෙළඳ අධිකාරිය විසින් පවසන්නේ. මම හිතන්නේ ඒකට හොඳ පණිවිඩයක්, උදාහරණයක් ගුණවර්ධන මහත්මයා අපිට දුන්නා. ඒ නිසා ඔබත් සත්ත්ව පාලනය කරනවා නම් අභිජනනය සඳහා හැකියාවන් වැඩි කරගන්න, මද ලක්ෂණ වැඩි කරගන්න දකින්න දේවල් වැඩිපුර සත්තු ලබා ගන්න පර්ටිජන් khනිජය දෙනවා නම් වැඩි නිෂ්පාදනයක් ගන්න පුළුවන් කියලා මම හිතනවා. ඔව්. ඒක වැඩ කරනවා. එහෙනම් ගොඩක් තොරතුරු අපිට අද බැටළු පාලනය ගැන ලබා දුන්නා. බොහොම ස්තුතියි ඔබතුමාගේ කාලය අපි වෙනුවෙන් වැය කරාට. මේ වගේ දේවල් ඇත්තටම ගොවි ජනතාවට අපි ඇග්‍රිලින්ක් ආයතනය විසින් ලබා දෙන්නේ ඒගොල්ලන්ගේ දැනීම වැඩි කරලා ලංකාවේ නිෂ්පාදනයට යම්කිසි රුකුලක් දෙන්න. එතකොට අපි මේ ඇග්‍රිලින්ක් ආයතනය විසින් මේ ආකාරයට ගොවි මහත්තුරු දැනුවත් කිරීමේ වැඩසටහන්, එතකොට ගොවි මහත්තුරුන්ගේ දැනට ඒගොල්ලෝ කරන ව්‍යාපෘති සම්බන්ධව ඔබට අලුත් තොරතුරු මේ ඇග්‍රිලින්ක් ආයතනය YouTube හරහා ලබා දෙනවා. ඒ ලබා දෙන තොරතුරු අනුව ඔබේ ව්‍යාපාරයේ යම්කිසි වෙනස්කමක් කරන්නට අවශ්‍ය නම් ඔබට පුළුවන් ඒ සමග අනුගත වෙන්න. ඒත් එක්කම ඇග්‍රිලින්ක් ආයතනය අපි සතියේ සිකුරාදා, සෙනසුරාදා, ඉරිදා, සඳුදා රාත්‍රී 8 ඉඳලා 10 වෙනකම් Zoom තාක්ෂණය ඔස්සේ මේ වගේ සත්ත්ව පාලනය කරන ගොවි මහත්තුරුන්ට පුහුණු පාඨමාලාවන් වැඩසටහන් ක්‍රියාත්මක කරනවා. ඒකට සම්බන්ධ වුණාම ඕගලන්ට පුළුවන් ඕගලන්ගේ ගොවිපලට අවශ්‍ය දැනීම ලබා ගන්න. එතකොට ඕගොල්ලෝ දැනට ඒකේ යෙදිලා ඉන්නවා නම් නිෂ්පාදනය වැඩි කරගන්න, අත්වලක් කරගන්න. ඒත් එක්කම මේ ඇග්‍රිලින්ක් YouTube එකට ඔබ සම්බන්ධ වෙලා නැත්නම් ඔබ මේක නරඹනවා නම් මේකට අනිවාර්යයෙන්ම subscribe කරන්න. එතකොට අපි නිෂ්පාදනය කරන අලුත් වීඩියෝ වැඩසටහන් ඔබගේ දුරකථනයට හැමදාම ලැබේවි. එතකොට ඒක අපිටත් යම්කිසි පිටුවහලක් වේවි. එහෙනම් අද දවසේ අමු ගන්නම්. ආයුබෝවන්.